අම්මයි මමයි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද අපි දෙන්න එකතු වෙලා ඔයාලට මුලින්ම කියලා දෙන්න යන්නේ ලසාඤ්ඤා හදාගන්න විදිය. අපි මේක හදාගන්නේ 4 දෙනෙක්ට බඩ පිරෙන්න කන්න පුළුවන් ප්‍රමාණයට. අපිට මේක හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මම මේ විදිහට වීඩියෝ එකෙම දානවා. මුලින්ම අපි භාජනයක් ලිපේ තියලා ඒකට ඔලිව් ඔයිල් එකතු කරගන්නවා. ඊට පස්සේ තෙල් ටික හොඳින් රත් වෙනකොට අපි ඒකට සුදු ලුණු එකතු කරගන්නවා. ඊළඟට අපි මේකට එකතු කරගන්න යන්නේ celery. ඔයාලට ඒක ඕනම සුපර් මාකට් එකකින් මිලදී ගන්න පුළුවන්. ඊළඟට අපි මේකට හීනියට කපාගත්ත කැරට් ටික එකතු කරගන්නවා. මේ ටික හොඳින් තෙලේ තැම්බෙනකන් අපි කවලම් කරගන්න ඕනේ. ඊළඟට මම මේකට එකතු කරන්න යන්නේ bay leaves. ඒක හැබැයි අනිවාර්ය දෙයක් නෙමෙයි. මම ඒක එකතු කරගන්නේ මේකේ සුවඳ රසය වැඩි කරන්න. ඊළඟට ඔයගොල්ලන්ගේ රස අනුව ලුණු. ඔයගොල්ලෝ දැවිල්ල කන්න කැමති නම් ඔයගොල්ලන්ට වැඩිපුර කැලේ මිරිස් එකතු කරගන්න පුළුවන්. අපි ඊට පස්සේ මේක හොඳින් කවලම් කරගන්න ඕනේ. ඊළඟට අපි එකතු කරන්න යන්නේ මේකට ground beef අඹරාගත්ත මස්. ඊට පස්සේ අපි මේක මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. මේක හොඳින් කලවම් කරගත්තට පස්සේ අපි ඒකට ටොමැටෝ පේස්ට් එක එකතු කරගන්නවා. මතක තියාගන්න මේ ටොමැටෝ පේස්ට් එක කියන්නේ කෙචප් වගේ පැණි රස තියෙන සෝස් එකක නෙමෙයි. තක්කාලි වලින්ම විතරක් හදාගත්ත පේස්ට් එකක්. ඊට පස්සේ අපි මේක විනාඩි 30ත් 45ක් අතර හොඳින් උයා ගන්න ඕනේ. ඒක හැදෙනකන් අපි ඒ අතරතුර white sauce එක හදාගන්නයි යන්නේ. white sauce එක හදන්න මුලින් වෙනම භාජනයක් ලිපේ තියලා එකට බටර් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ බටර් ටික මේ විදිහට හොඳින් දිය වෙනකොට අපි ඒකට පාන් පිටි එකතු කරගන්නවා. පාන් පිටි ටිකයි බටර් ටිකයි හොඳට කවලම් කරන්න ඕනේ කැටි ගැසෙන්නේ නැති වෙන්න. මේ විදිහට මේක හොඳට මිශ්‍ර වුණාට පස්සේ අපි ඒකට fresh milk එකතු කරගන්නවා. දැන් මේක හොඳින් ලිපේ තියාගන්න ඕනේ මේක උකු මිශ්‍රණයක් වෙනකම්. ඊට පස්සේ අපි ලසාඤ්ඤා එක බේක් කරගන්න මේ විදිහට ට්‍රේ එක හදාගන්නයි යන්නේ. මේ විදිහට ට්‍රේ එකේ අපි ඔයිල් ඇප්ලයි කරන්න ඕනේ ලසාඤ්ඤා ෂීට්ස් එක ඇලෙන්නේ නැති වෙන්න. ඔයාලට ඕනම සුපර් මාකට් එකකින් මේ ලසාඤ්ඤා ෂීට්ස් මිලදී ගන්න පුළුවන්. මේ විදිහට අපි ලසාඤ්ඤා ෂීට්ස් ටික මේ ට්‍රේ එකේ අතුරනවා. ඊළඟ ලේයක වෙන්නේ අපේ මීට් සෝස් එක. අපි ඊට පස්සේ මීට් සෝස් එක මේ විදිහට අරගෙන හොඳින් එක තුනී ලේ එකක් වෙනකන් අතුර ගන්න ඕනේ. මතක තියාගන්න මේ ලසාඤ්ඤා ෂීට් එකේ හැමතැනම ගැවෙන විදිහට මේක හොඳින් evenly අතුර ගන්න ඕනේ අපි. ඊට පස්සේ අපි හදාගත්ත white sauce එක මේ විදිහට තනින් තන දාගන්න ඕනේ. ඔයාලා චීස් රසයට වැඩිපුර කැමති නම් ඔයාලට චීස් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. මම මේ විදිහට ගාගත්ත චීස් එකතු කරගන්න. ඒ වගේම චීස් කුඩුත් එකතු කරගන්නවා. මොකද මම චීස් රසයට වැඩිපුර කැමති හින්දා. අපි මේක හදාගන්න අතරතුරේ අපේ oven එක ලෑස්ති කරගන්න ඕනේ. අපි අපේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රීහීට් කරගන්න ඕනේ. අපි දැන් ඊළඟ ලේ එක හදාගන්නයි යන්නේ. එකත් කලින් විදිහටම ලසාඤ්ඤා ෂීට්ස් මේ විදිහට ලේ එකක් දානවා. ඊට පස්සේ පිළිවෙලින් මීට් සෝස්, white sauce, cheese අතුර ගන්න ඕනේ. මේ විදිහට මේ භාජනයේ පිරෙනකම්ම ලේයර්ස් දාගන්න ඕනේ.
දැන් අපි අපේ ලසාන්‍ය එක බේක් කරගන්නයි යන්නේ. අපි මේක සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයකින් විනාඩි 30ක් බේක් කරගන්න ඕනි. ඉතින් මේ විදිහට තමයි අම්මයි මා එකතු වෙලා මේ ලසාන්‍ය එක හදාගත්තේ. ඉතින් ඔයාලත් මේ රසම රස ලසාන්‍ය රෙසිපි එක try කරලා බලන්න.